ඇකඩමි එක තිබුණාද ෆවුන්ඩේෂන් ඇකඩමි එක බ්‍රයිඩල් මේකප් එකක් ඒකයි ගොඩක් සතුටුයි මොකද මිස්ගෙන් ගොඩාක් දේවල් දැනගන්න පුළුවන් වුණා ඊට කලින් මිස්ගෙන් ඇකඩමි වලට මම සහභාගී වෙලා තියෙනවා ගොඩක් සතුටුයි වගේම මිස්ගෙන් දැනගන්න ගොඩාක් දේවල් තිබුණා ගොඩක් කෝසස් වලින් දැනගෙන කරගෙන යනවට වැඩිය මිස්කියක් නැතුව සයින්ට දේවල් ඉගෙන ගත්තා. ඇත්තටම මිස්ටේ ස්තුතියි. තව මිස්ගේ මේ වගේ ෂෝස් වලට අපිට සහභාගී වෙන්න මිස්ගේ ඇකඩමි තව ඉදිරියට හොඳට කරගෙන යන්න අපිටත් ආයෙ තව දේවල් කියන්න කියලා මිස්ටර් කියනවා. ගොඩක් thank you. ඇත්තටම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ගොඩක් thank you.